නිදුක් නිරෝගී දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායිස් YouTube channel එකට. මැද පෙරදිග රටවල වැඩ කරන අපේ සහෝදර සහෝදරියෝ දන්නවා අධික රස්නේ කාලේ පටන් ගන්න හදන්නේ. තද අවුවේ ගිහින් ආවහම ඒ වගේම ගොඩක් තිබහ වෙලාවට කඩේ තියෙන පැණි බීම බොන්න නැතුව ඔයාලට මේ සරුවත් එක ලේසියෙන් ඉක්මනින් හදා ගන්න පුළුවන්. අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදාගන්න විදිහ තමයි කියලා දෙන්නේ. ඒ වගේ තමයි ગેස්ට්‍රයිටිස් තියෙන කෙනෙකුට බඩදැවිල්ල හැදෙන අන්නාසි වගේ දේවලුත් මම අද එකතු කරගන්නේ නැහැ. කසකසයට තේ හැඳි එකක් මම මේ බෝල් එකට දාගන්නවා. මේවට ඉන්දියන් සුපර් මාකට් වල සබ්ජා සීඩ් කියලා කියනවා. ඒ වගේම බැසිල් සීඩ්ස් කියලාත් කියනවා. වතුර කෝප්ප කාලක් විතර එකතු කරගන්නවා. දැන් මේක විනාඩි 5ක් විතර පෙඟෙන්න තියන්න ඕනේ. ටිකක් උස වීදුරුවක් තමයි අරගෙන තියෙන්නේ. ඒකට මම මුලින්ම මින්ට් කොළ දෙකක් දාගන්නවා. ඊට පස්සේ මම දාගන්නේ කළු පාට මිදි එක. මේකේ ඇට නැති එක. ඇට තියෙන එක උනත් කමක් නැහැ ගන්න. දැන් මම මේකට ලුණු පොඩ්ඩක් දාගන්නවා. ඔයාලගේ රස අනුව ඔයාලා ලුණු එකතු කරගන්න. ඊළඟට මම මේකට මිරිකනවා ලෙමන් ගෙඩියකින් භාගයක්. ඔයාලා ළඟ දෙහි තියෙනවා නම් දෙහි දාගන්න. නාරම් තියෙන කෙනෙක් නාරම් දාගන්න. මේ මිදි ටික මම දැන් හැන්දක මිටකින් හොඳට තලා ගන්නවා. ඊළඟට මම අයිස් කැට ටිකක් මේ විදිහට කඩලා වීදුරුවට දාගන්නවා. අයිස් කැට වලට අකමැති කෙනෙක් ඉන්නවා නම් අයිස් වතුර දාගන්න පුළුවන්. එහෙම නැත්නම් යාන්තම් සීතල වතුරෙන් මේක හදාගන්න පුළුවන්. මේ බලන්න කසකස ඇටි ටික හොඳටම පෙඟිලා තියෙන්නේ දැන්. මම දැන් ඒකෙන් මේස හැඳි දෙකක් මේ වීදුරුවට දාගන්නවා. වීදුරුව පිරෙන්න වතුර දාගන්නවා. ටිකක් සීතල වතුර තමයි මම දාගන්නේ. ඊට පස්සේ මේකට මම සීනි මේස හැඳි එකක් දාගන්නවා. ඔයාලා කැමති ප්‍රමාණයක් සීනි එකතු කරගන්න. සීනි මේස හැඳි දෙකක් උනත් එකතු කරගන්න පුළුවන්. ඊළඟට දෙවෙනි එක හදාගන්න විදිහ කියලා දෙන්නම්. මින්ට් කොළ දෙකක් මේ වගේ පොඩි කෑලි වලට කඩලා තමයි මම වීදුරුවට එකතු කරගන්නේ. ඊළඟට මම දෙහි ගෙඩියක භාගයක් වීදුරුවට මිරිකනවා. ලුණු ටිකකුත් දාගන්නවා. මේකට මම සීනි මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. දැන් හැන්දක මිටක් අරගෙන මින්ට් කොළ ටික මං හැන්දේ මිටෙන් තලනවා. මෙන්න මේ විදිහට. සැෆ්‍රන් රේණු 5ක් විතර මද රස්නේ උණු වතුර මේස හැන්දකට දාලා මේ විදිහට පාට වෙනකන් තියලා තිබ්බා. ඔයාලට මේ වෙනුවට කහ පාට එකතු කරගන්නත් පුළුවන්. කහ පාට ෆුඩ් කලරින් එක. ඉතුරු කසකස ඇටි ටිකත් වීදුරුවට දානවා. ඒ වගේම මම පොඩි කරගත්තු අයිස් කැට ටිකකුත් මේකට දාගන්නවා. දැන් මම මේකට වතුර දානවා. සරුවත් එක හැන්දෙන් හොඳට කලවම් කරනවා. බලන්න හරිම ලස්සනයි. ඒ වගේම තමයි මේක බිව්වහම බඩ ගොඩාක් පිරීලා වගේ ඇඟට හරිම සනීපයක් තියෙන්නේ. ඒ වගේම තමයි කසකස ඇට සහ ලෙමන් කියන්නේ ඔයාලගේ ඇඟේ අමතර මේදේ තියෙනවා නම් ඒක දහනය කරනවා. ශරීර සෞඛ්‍යයට ඉතාම හිතකර බීමක්. ඉතින් ඔයාලා වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් කරලා කමෙන්ට් එකක් තියන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාටත් ඔයාගේ පවුලේ හැමෝටමත් නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා. දීර්ඝායුෂ වේවා.